මෙම වීඩියෝව බෙල්ජියම පිළිබඳවයි. නිල වශයෙන් බෙල්ජියම් රාජධානිය වශයෙන් හැඳින්වෙන බෙල්ජියම වයඹ යුරෝපයට අයත් රටක් වේ. වයඹ යුරෝපයේ වෙරළබඩ පහත්බිම් කලාපයක පිහිටා ඇති බෙල්ජියම උතුරින් නෙදර්ලන්තය, නැගෙනහිරින් ජර්මනිය, ගිනිකොන දෙසින් ලක්සම්බර්ග්, දකුණින් ප්‍රංසය සහ බටහිරින් උතුරු මුහුදෙන් මායිම් වේ. බෙල්ජියම කිලෝමීටර් 30,689ක භූමි ප්‍රමාණයක් ආවරණය කරන අතර එහි ජනගහනය මිලියන 11.8ක් පමණ වේ. බ්‍රසෙල්ස් යනු බෙල්ජියමේ අග නගරය සහ විශාලතම නගරය වේ. බෙල්ජියම යනු කලාපීය සහ භාෂාමය පදනමක් මත ව්‍යුහගත කරන ලද සංකීර්ණ ෆෙඩරල් පද්ධතියක් සහිත පාර්ලිමේන්තු ව්‍යවස්ථාමය ආණ්ඩු ක්‍රමයක් වේ. බෙල්ජියම් රට ඉතා ස්වාධීන කලාප 3කට බෙදා ඇත. උතුරේ ෆෙල්මිෂ් කලාපය, දකුණේ වොලූන් කලාපය සහ මැද බ්‍රසෙල්ස් අගනුවර පිහිටි කලාපය වශයෙනි. බෙල්ජියම ප්‍රධාන භාෂාමය ප්‍රජාවන් දෙකකට නිවහන වේ. එනම් ජනගහනයෙන් 60%ක් පමණ ලන්දේසි කතා කරන ෆෙල්මිෂ් ප්‍රජාව සහ ජනගහනයෙන් 40%ක් පමණ වන ප්‍රංස කතා කරන ප්‍රංස ප්‍රජාව වශයෙනි. ජනගහනයෙන් 1%ක් පමණ වන කුඩා ජර්මානු කතා කරන ප්‍රජාවක් නැගෙනහිර කැන්ටන් වල ජීවත් වේ. බෙල්ජියම දියුණු ඉහළ ආදායම් ලබන ආර්ථිකයක් සහිත සංවර්ධිත රටකි. එය යුරෝපීය සංගමේ ආරම්භක සමාජිකයන් 6 දෙනාගෙන් එකක් වන අතර එහි අගනුවර වන බ්‍රසෙල්ස් යුරෝපා සංගමයේ නිත්‍ය අගනුවර ලෙස සේවය කරයි. නේටෝ වැනි බොහෝ ප්‍රධාන ජාත්‍යන්තර සංවිධානවල මූලස්ථානයන්ද බ්‍රසෙල්ස් නගරයේ පිහිටා ඇත. අද පවතින බෙල්ජියම 1830 බෙල්ජියම් විප්ලවයෙන් පසුව ස්ථාපිත කරන ලදී. 19 වන සියවසේදී ඒ කාර්මික විප්ලවයේ මුල්ම සහභාගී වන්නන්ගෙන් එකක් වූ අතර මහද්වීපික යුරෝපයේ කාර්මීකරණය වූ පළමු රට වශයෙන් සැලකේ. බෙල්ජියම යුරෝපයේ 6 වන වඩාත්ම ජනාකීර්ණ රටයි. බෙල්ජියම නාගරීකරණය සඳහා ප්‍රසිද්ධියක් උසුලන අතර බෙල්ජියම් ජාතිකයන්ගෙන් 98%ක්ම නගරවල ජීවත් වෙති. බ්‍රසෙල්ස් යනු විවිධත්වයෙන් යුත් අගනුවරක් වන අතර එහි පදිංචිකරුවන්ගෙන් 28%ක් වෙනත් රටවලින් පැමිණි අය වේ. බෙල්ජියම යනු රාජකීය පවුලක් සහිත ව්‍යවස්ථාපිත රාජාණ්ඩු ක්‍රමයක් පවතින රාජ්‍යයක් වේ. බ්‍රසෙල්ස් රාජකීය මාලිගාව යනු බෙල්ජියමේ රජු සහ රජින වන පිල්ප් රජු සහ මැතිල්ඩ් රජිනගේ නිල නිවස වේ. බෙල්ජියම රාජාණ්ඩුවක් ලෙස වර්ෂ 1831 දී මුල් වරට ස්ථාපිත කරන ලද අතර පළමුවන ලියෝපෝල්ඩ් එහි පළමුවන රජ බවට පත් විය. බෙල්ජියම් ජාතිකයන් බයිසිකල් පැදීමට දැඩි ඇල්මක් දක්වති. බොහෝ බෙල්ජියම් තරුණ කණ්ඩායම් තම එලිමාන් ක්‍රියාකාරකම්වල ප්‍රධාන අංගයක් ලෙස බයිසිකල් පැදීම සිදු කරති. බෙල්ජියමට එම නම පැරණි රෝමවරුන්ගෙන් ලැබී ඇතැයි සැලකේ. රට වසර 200කට වඩා පැරණි නොවූ නමුත් බෙල්ජියම යන වචනය ඉතා පැරණි ඉතිහාසයක් ඇති
වචනයක් ලෙස සැලකේ. බෙල්ජියමේ ඇන්ට්වර්ප් යන නගරය ලෝකයේ දියමන්ති අගනුවර ලෙස සැලකේ. මෙම නගරය කලාවේ හා සංස්කෘතියේ පොහොසත් ඉතිහාසයක් පමණක් නොව ඇත වශයෙන්ම ලෝකයේ වැඩිම දියමන්ති බහුලව පවතින නගරය ලෙසද සැලකේ. ලෝකයේ ඉතා වැදගත්ම නගරයක් ලෙස සැලකෙන ඇමරිකාවේ නිව්යෝර්ක් නගරය බෙල්ජියම් ජාතිකයෙකු විසින් ආරම්භ කරනු ලදැයි සැලකේ. එය බෙල්ජියම් ජාතික පීටර් මිනියුට් නැමැත්තා විසින් 1626 දී ආරම්භ කර ඇත. වෙළඳාම් කටයුතු සඳහා ඇමරිකාවට ගිය මිනියුට් වර්තමාන නිව්යෝර්ක් වල ඉතා ප්‍රකට ස්ථානයක් වන මෑන්හැටන් ප්‍රදේශයේ භූමියක් මිලදී ගත් බවත් එතැන් පටන් නිව්යෝර්ක් නගරය විශාල නගරයක් ලෙස සංවර්ධනය වූ බවත් සැලකේ. ආණ්ඩුවක් නොමැතිව දීර්ඝ කාලයක් ගත කළ රටක් ලෙස බෙල්ජියම වාර්තාවක් තබා ඇත. වර්ෂ 2018 දෙසැම්බර් මාසයේදී එහි පැවති රජය බිඳවැටීමෙන් පසු නව නිල රජයක් පිහිටුවීමට දින 652ක් ගත වූ බව වාර්තා වේ. මධ්‍යම රජයක් නොමැතිව වුවද රට කඩා නොවැටී පවත්වාගෙන යාමට බෙල්ජියමේ නිලධාරීන් සමත් වූ බව වාර්තා වේ. එංගලන්තයේ සම්භාව්‍ය ක්‍රීඩාවක් වන ක්‍රිකට් ක්‍රීඩාවේ උපන් ස්ථානය බෙල්ජියම ලෙස සැලකේ. බෙල්ජියමේ ෆෙලිමිෂ් නැමැති සංචාරකීන් පිරිසක් විසින් ක්‍රිකට් ක්‍රීඩාව එංගලන්තයට ගෙන යන ලද බව විශ්වාස කෙරේ. ලෝකයේ පුරා විවිධ රටවලින් පිටුවහල් කරන ලැබූ පුද්ගලයන් සඳහා සත්කාරත්වයක් ලබා දෙන රටක් ලෙස බෙල්ජියම ජනප්‍රියත්වයක් දිනාගෙන ඇත. විශේෂයෙන්ම විවිධ රටවලින් පිටුවහල් කරන ලැබූ කලාකරුවන්ට හා බුද්ධිමතුන්ට බෙල්ජියම විවිධ අවස්ථාවලදී සත්කාරත්වය ලබා දී ඇත. අන්තවාදී දේශපාලන දෘෂ්ටිවාදයක් පතුරවන ලැදැයි සැලකූ කාල් මාක්ස් ජර්මනියෙන් පිටුවහල් කළ පසු ඔහුට බෙල්ජියමේ රැකවරණය ලැබුණි. එසේම ලෙස් මිසරබල් කෘතිය රචනා කළ වික්ටර් හියුගෝ ප්‍රංසෙන් නෙරපා හැරීමෙන් පසු බෙල්ජියම තම නිවහන කරගෙන ජීවත් වූ බව සඳහන් වේ. එමෙන්ම ද කවුන්ට් ඔෆ් මොන්ටේ ක්‍රිස්ටෝ වැනි ප්‍රධාන කෘති වල කතුවරයා වන ඇලෙක්සැන්ඩර් ඩූමාස් බ්‍රසෙල්සි ජීවත් වූ තවත් ප්‍රසිද්ධ කතුවරයෙක් බව වාර්තා වේ. එමෙන්ම 20 වන සියවසේ වඩාත්ම බලගතු මිනිසා ලෙස සැලකෙන ඇල්බර්ට් අයින්ස්ටයින්ද 1902-1933 අතර කාලයේදී බෙල්ජියමේ ජීවත්ව සිටි බව විශ්වාස කෙරේ. හිට්ලර්ගේ නොනවතින පීඩාවලින් වැළකී සිටීම සඳහා අයින්ස්ටයින් ටික කලක් බෙල්ජියමේ ජීවත්ව සිටි බව විශ්වාස කෙරේ. සැක්සෆෝනයේ නිමැවුම්කරු ලෙස සැලකෙන ඇඩොල්ෆ් සැක්ස්ගේ නිජබිම වන්නේ බෙල්ජියමයි. වර්ෂ 1940 ගණන්වල බෙල්ජියමේ ඩිනන්ට් නැමැති කුඩා නගරයේ ඔහු උපත ලැබූ බව විශ්වාස කෙරේ. ඔබ තවමත් මෙම චැනලය සබ්ස්ක්‍රයිබ් කර නොමැති නම් සබ්ස්ක්‍රයිබ් කරන ලෙස මතක් කර සිටිමි.